කොහොමද ඔයාලට ඉතින් හැමෝම පරිස්සමින් සතුටින් ඇති කියලා හිතනවා. ඔන්න මම අදත් ඔයාලට ගෙනාවා හරිම රසවත් උදෑසන ආහාර වේලක් බර අඩු කරගන්න කැමති ඔයා වෙනුවෙන්ම. ඉතින් අපි බලමු මේ රස බර අඩු කරගන්න ඩයට් රෙසිපි එක උදෑසන ආහාර වේලට හදාගන්නේ කොහොමද කියලා. මේකට මම පාවිච්චි කරනවා මෙන්න මේ වගේ චූටි කෙසල් ගෙඩියක්. ඉතින් ඔයා කැමති ඕනම කෙසල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ආනමාළු ඇම්ම වගේ ලොකු කෙසල් ගන්නවා නම් ඔයාට පුළුවන් ඒකෙන් භාගයක් මේකට එකතු කරගන්න. එකතු කරලා මේ වගේ හොඳට මෑෂ් කරගන්න. ඉතින් මේ විදිහට හොඳට චූටි වෙනකන් මේ කෙසල් ගෙඩිය මෑෂ් කරගත්තට පස්සේ මම මේක පැත්තකින් තියලා පෑන් එකක් හීට් වෙන්න තියලා ඒකට මම එකතු කරගන්නවා කිරි. මම අද පාවිච්චි කරන්නේ low fat කිරි එක කොත්මරේ එකේ. ඊට පස්සේ ඒකට මම එකතු කරගන්නවා කොකෝ පවුඩර්. මේක unsweetened කොකෝ පවුඩර්. ඉතින් මෝතා එකේ කොකෝ පවුඩර් එකත් ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේක මේ විදිහට හොඳට අර කිරි එකත් එක්ක mix කරගන්න. කිරි එක මේ විදිහට උතුරගෙන එද්දි මම මේකට එකතු කරගන්නවා අපි අර මෑෂ් කරගත්ත අපේ කෙසල් ටික. ඊට පස්සේ ඒක මේකත් එක්ක හොඳට mix කරගන්න. විනාඩි 2ක් වගේ කාලයක් මේක හොඳට mix කරගත්තට පස්සේ මේ කිරි එක හොඳට නටාගෙන උතුරවාගෙන එද්දි මම මේකට වැන්ලා ස්වල්පයක් එකතු කරගන්නවා. මේකේ රස වැඩි කරගන්න වැන්ලා එකතු කරලා ඉවර වෙලා හිමාලයන් පින්කුණු ටිකකුත් එකතු කරගන්නවා. පස්සේ මම එකතු කරගන්නේ මගේ සීනි ආදේශකයේ ස්ටීවියා. ඉතින් දියවැඩියාව තියෙන ඕන කෙනෙකුට උනත් පැණි රස කන්න ආසයි නම් මේක පාවිච්චි කරලා මේ පැණි රස කැම જાති ඕන එකක් හදාගන්න පුළුවන්. මේකේ බින්දුවක් දැම්මම හොඳටම ප්‍රමාණවත් හරිම පැණි රසයි. හැබැයි ලේවල සීනි මට්ටම ඉහළ යන්නේ නැති නිසා අපිට ඉක්මනින් බර අඩු කරගන්න උදව් වෙනවා. ඉතින් මේ පල්ලෙහා WhatsApp නම්බර් එකකින් ඔයාටත් පුළුවන් ස්ටීවියා එක ඔය ගෙදරටම ගෙන්න ගන්න. ඊට පස්සේ මේක විනාඩි 2ක් 3ක් විතර මේ හොඳට කුක් කරගෙන තියෙන්නේ. අපි දැන් මේකට අපේ oats ටික එකතු කරගමු. ඔයා oats කන්න අකමැති කෙනෙක් නම් ඔයා අදම oats කන්න පටන් ගන්න. මේ විදිහට හදලා බලන්න oats හරියම රසට ඔයාටත් හදාගන්න පුළුවන්. මම අද පාවිච්චි කරන්නේ old fashion rolled oats එක OTO එකේ. ඒකත් මේ විදිහට එකතු කරලා මේක හොඳට mix කරගන්නවා. ඉතින් මේකේ අවශ්‍ය ද්‍රව්‍යවල ප්‍රමාණය මම පල්ලෙහා description box එකේ දාලා තියන්නම්. ඔයාට එතකොට ලේසියෙන් ඒක බලලා මේ කෑම එක හදාගන්න පුළුවන්. දැන් ඔන්න විනාඩි 3කට විතර පස්සේ මේක හොඳට කුක් කරලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක pan එකකින් ඉවත් කරගන්න. බෝල් එකට සර්ව් කරගන්න. ඉතින් ඔයාට මේකේ nutritions macros මම වෙනද වගේම description box එකේ දාලා තියෙනවා. ඔයාට ඒක check කරගන්න පුළුවන්. මේක මේ විදිහට උණුවෙන්ම කනකොට තමයි හරිම රස. ඉතින් මම මේකට toppings එකතු කරගන්නවා. මේ විදිහට බෝල් එකට මේ ටික එකතු කරගත්තට පස්සේ උණුවෙන්ම උදෑසන ආහාර වේල ගන්න පුළුවන්. මම අද මේකට toppings විදිහට පාවිච්චි කරන්නේ yogurt. මම පාවිච්චි කරන්නේ Greek yogurt. ඉතින් ඔයාලා low fat yogurt එකක් උනත් ගන්න පුළුවන්. මම Greek yogurt පාවිච්චි කරන්න හේතුව තමයි ඒකේ protein ප්‍රමාණය වැඩි නිසා. එතකොට මගේ daily protein ප්‍රමාණය සපුර ගන්න මේකිනුත් උදව් වෙන නිසා. ඊට පස්සේ මම මිදි ගෙඩි 3ක් විතර අරගෙන චූටියට කැලි කපලා මේ විදිහට ලස්සනට ගානිෂ් කරගන්නවා. ඒ වගේම මගේ ආසම දෙලුම් ඇට කීපයකුත් මේ විදිහට මේකට එකතු කරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා කැමති ඕනම පළතුරක් ඔයා කැමති ඕනම විදිහකට මේකට එකතු කරගන්න. ඒකේ ප්‍රමාණයන් ගැන සැලකිලිමත් වෙලා එකතු කරගන්න. මම ඊට පස්සේ එකතු කරගන්නවා sunflower seeds. ඉතින් ඒකත් මේ විදිහට උඩින් එකතු කරගන්නවා. දැන් මගේ මීල් එක ready. ඉතින් මේ තමයි protein ඒ වගේම fiber හොඳින් තව extra nutritions ගොඩක් පිරුණු antioxidants ගොඩක් තියෙන අපේ උදේසන oats බෝල් එක. ඉතින් මේක ඔයාට ආහාරයට අරගෙන දවල් වෙනකම් බඩගිනි හැදෙන්නේ නැති වෙන්නත් ඉක්මනින් බර අඩු කරගන්නත් උදව් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා like එකක් දාන්න, comment එකක් දාන්න, කවිද dash මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. මේක හරියම රසයි. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. තවත් දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. bye bye.